Hello friends, ඉතින් තනුෂ් ටෙක් YouTube channel එකේ තුන්වෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් අද වීඩියෝ එක කතා කරන්නේ කොහොමද මේ දවස්වල ගොඩක් ට්‍රෙන්ඩින් යන Facebook එකේ ගොඩක්ම වයිරල් වෙන මෙන්න මේ විදිහේ AI photo හරියටම නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා නෑනේ අපි යන් වීඩියෝ එකට. ඉතින් ඔයාලා මුලින්ම මේකට Gemini එක ඕපන් කරගන්න ඕන. ඉතින් මේක ඕපන් කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මෙතනින් එනවා යටින් ප්ලස් අයිකන් එකක්. අන්න ඒ ප්ලස් අයිකන් එක ක්ලික් කරලා ඔයාලට තියෙන ඔයාලගේ පොඩි කාලේ ෆොටෝ එකකුයි දැන් කාලේ ෆොටෝ එකකුයි මෙන්න මේකට ඇඩ් කරගන්න ඕන. අපි බලමු මේක කොහොමද වෙන්නේ කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ ක්‍රියේට් ඉමේජ් කියන එක උඩ ක්ලික් කරාම ඔයාලට ලේසියෙන්ම අන්න එතනට එන්න වෙන්න පුළුවන්. ඉතින් ප්ලස් අයිකන් එක උඩ ක්ලික් කරලා මං කලින් කිව්වා වගේම මෙතනට ඔයාලගේ තියෙන ෆයිල් එක ඇඩ් කරගන්න තමයි ඕන. ඔයාලගේ පුංචි කාලේ ෆොටෝ එකකුයි ඔයාලගේ වර්තමානයේ තියෙන දැන් කාලේ ෆොටෝ එකකුයි තමයි මේකට ඔයාලා ඇඩ් කරගන්න ඕන. එතකොට තමයි මේක හරියටම හදාගන්න පුළුවන්. හරි, ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ප්‍රොම්ප්ට් එක මෙන්න මේකට කොපි කරලා පේස්ට් කරගන්න ඕන. හරි, දැන් ඉතින් මේ කොපි කරලා පේස්ට් කරපු එක ඔයාලට බලා ගන්න පුළුවන් ES එක ඔයාලා මුලින්ම තියෙන එකේ කොහොම හරි ඔයාලා මුලින්ම තියෙන එකේ ඔයාලගේ උපන්දිනය ඇඩ් කරගන්න ඕන. හිතුවොත් මං මේ විදිහට උදාහරණයක් විදිහට මම ඇඩ් කරගන්න 2013 ඒ කියන්නේ මගේ උපන්දිනය. ඊට පස්සේ එකට දැන් අවුරුද්ද ඇඩ් කරගන්න ඕන. ඔයාලා මේ ඉමේජ් එක ක්‍රියේට් කරන එක ඇඩ් කරගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක හදාගන්නේ. ඊට පස්සේ මේක ඔයාලට එන්ටර් කරන්න පුළුවන්. මේක නම් සුපිරිම ට්‍රෙන්ඩ් එකක් කියලා වැඩක් නෑ. ඔයාලා try කරලා බලන්න අනිවාර්යයෙන්ම මේක නම් මරු. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, ඔයාලා මොනවා හරි අඩුපාඩුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න තවද කරන්න එපා. එහෙනම් මම ගිහින් එන්නම්. මම තෙනුස් ටෙක්නික්. I know what you're thinking, but tomorrow won't come for us. This life that.